තාත්තගේ සුවඳ මැරෙන්න කලින් විඳලා බලන්න. ඒ සුවඳ හරි ලස්සන සුවඳ. තාත්තා ගාව තියෙන ආරක්ෂාව විඳලා බලන්න. ඒක කෝටි ගාණක් දීලා ගත්තත් ආරක්ෂක සෙබළු 100ක් වට කරගෙන හිටියත් තාත්තා ගාව තියෙන ආරක්ෂාව ගන්න කාටවත් බෑ. තාත්තට අනතුරක් එනකොට පෙනෙන්නේ උකුස්සෙකුට වගේ. ඒක තාත්තාකමත් එක්ක ලැබිච්ච දෙයක්. ඒ ආදරය, ඒ උණුසුම, ඒ රැකවරණය අහිමි වෙනකොට තමයි අපේ හිතට එන්නේ විප්පයෝග දුක. ඒ ආදරය රැකවරණය අහිමි වීමේදී. හැබැයි තාත්තලා කියලා කියන්නේ මැරෙනකන් ආදරය කියලා කියන්නේ නැති මනුස්සයෙක්. පුදුමයිනේ. මැරෙනකන් කියන්නේ නෑනේ. අපේ තාත්ති කියන්නෙත් නෑනේ. ඔව්, ජීවිතේට කියන්නේ නෑ. හැබැයි කිව්වොත් එහෙම මට රෑ 7ට බණකට යන්න තියෙන එන්න බැරිද කියලා ඇහුවොත් එහෙම බස් එකේ නැගලා හරි එනවා. ජීවිතේට කියන්නේ අම්මා කිව්වට ඔයාට අපි හරි ආදරේ කියලා. හැබැයි තාත්තා පෙන්වන්නේ ඒකේ මොකෙන්ද? ක්‍රියාවෙන් දරුවෝ වෙනුවෙන් පෙන්වන්නේ. ඒ නිසා තමයි තාත්තලා කියන්නේ දෙවිවරු, තාත්තලා කියන්නේ බුදුවරු. ඉතින් ඒ කෙනෙක් අහිමි වීම කියලා කියන්නේ ගෙදර තිබ්බ 12 මහේ පහනක් නිවුණා වගේ, බත් මුට්ටියේ ගලක් නැති වුණා වගේ තාත්තගේ අහිමි වීම කියලා කියන්නේ ලෝකෙ හැමෝටම යන්න වෙනවා ආව වගේම. ඒ.